ආ මිස්ටර් අපි පරක්කු වුණාද මන්ද ටිකක්. මං හිතුවා මූ කියලා. එන්න හිටියේ මූ ලත වෙනවා. මොකක්? නෑ මේ අපේ කොල්ල පරක්කු. පුතාට දැන් එක්සෑම් එන්නේ නෑ නේද? පාඩම් එහෙම කරලා නැද්ද? පාඩම් මූ කරන පාඩම් මූ කරන පාඩම් නෑ. මූ කරන්නේ දවසම කාමරේ ඇතුලේ ඉඳගෙන රැප් අහා ඉන්න හරකෙක් ඔය. නිකන් දවස් වලට යාළුවොත් එක්ක ක්‍රිකට් ගහලා රෝන්ද් එක ගහ ඉන්නවා. දැන් ඔබට ඒකට අපේ මෙහෙමයි දවසම කරන්නේ පාඩම් කරනවා. කෙල්ලෝ යාළුවෝ නම් ටිකක් ආශ්‍රය කරනවා. කොල්ලෝ යාළුවෝ නම් ආශ්‍රයක් නෑ වැඩි. කසින් කොල්ලා තමයි. ඒ දැන් කසින් කොල්ලා ගෙදර ගිහින් එන ගමන් කියලා මට කෝල් එකක් දුන්නා..